තාත්තේ මේ සැරේ නත්තලට නත්තල් ගහක් ගේන්නේ නැද්ද? ගේන්නත් ඕන පොඩ්ඩෝ. හිටපන්කො තව නත්තලට කල් තියෙනවනේ බං. හරි තාත්තේ, එහෙනම් මම යනවා යාළුවොත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරන්න. ඒ සුපුනෝ දන්නවද ඊයේ රෑ වෙලා තියෙන සිද්ධිය? ඒ මොකද්ද බං මමත් නොදන්න සිද්ධිය? අර එක දවසක් මම උඹට කිව්වේ හොල්මන් ගෙයක් ගැන. ඔව් ඉතින් අන්න ඒ ගේ ළඟින් අපේ සියාතු සීයා යද්දි හොල්මනක් දැකලාලු බං. ඒ අඩෝ අඩෝ උඹලා මං නැතුව මොනවද කතා වෙන්නේ? ආ අන්න බං රුවනත් එනවා. ආ වරෙන් වරෙන් රුවනා. මේ රුවන උඹ දන්නවද ඊයේ වෙලා තියෙන සිද්ධිය? නෑ බං මොකද්ද? මමත් මේ දැන් දැනගත්තේ බං මේ බඩාගෙන්. ඊයේ සියාතු සීයා අර හොල්මන් ගෙදර ළඟින් එද්දි හොල්මනකට බය වෙලාලු බං. නෑ. ඉතින් මොකෝ වෙලා තියෙන්නේ සියාතු සීයට? සියාතු සීයා හොඳටම බය වෙලා ගෙදර ඇවිල්ලා කතා කරන්නෙත් නැතුව ඉඳලා. අන්තිමට තොইলකුත් කරලා නතර වෙලා තියෙන්නේ. අප්පට සිරි. මට ආසයි බං ඔය ගෙදර ඉන්නවා කියන හොල්මන බලලා එන්න ගිහිල්ලා. මේ මොකද කියන්නේ රුණු ඔයා මන්ද ඒ ගෙදර ගිහින් නිකන් බලලා එන්න. මට නම් ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ උදේනේ හොල්මන් ඉන්නවා නම් බං ඉන්නේ හවස. හවස 5ට විතර යමන්ද? ඔව් ඒක ඇත්ත. එහෙනම් අපි හවස 5ට විතර යමන්. එහෙනම් මම ගියා. හවස 5ට සෙට් වෙමු. එහෙනම් අපි දෙන්නත් යමන් ගෙදර. ඔව් යමන්.